ඉතින් අද මේ වීඩියෝ කතා කරන්නේ කොහොමද ඔයාලට මේ වගේ gold play button එකක් හෝ silver play button එකක් හදාගන්න කියලා. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය වෙන ෆයිල් දෙකක්. ඉතින් ෆයිල් දෙක තමයි silver play button එකයි gold play button එකයි. ඔයාලට කැමති නම් silver play button එකත් කැමති නම් gold play button එකත් download කරන්න පුළුවන්. වෙන වෙනම link දාලා තියෙන්නේ. ඉතින් link එක තියෙනවා description එකේ. ඉතින් වැඩි කතා නැතුව අපි ආද යමු වීඩියෝ එකට. මුලින්ම කරන්න ඕනේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත play button ෆයිල් එක ඕපන් කරගන්න එක. ඊට පස්සේ මෙතන play button දෙකම තියෙනවා මගේ. මෙතන ඔයා කරන්න ඕනේ එකක් extract කරගන්න එක. ඔයාට කැමති එකක් extract කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක ඕපන් කරගන්නවා. මෙතන image ෆයිල් එකකුයි PSD ෆයිල් එකකුයි දෙකක් තියෙනවා. ආයතන PSD ෆයිල් එක ඕපන් කරගන්න. හරි දැන් මම මේක ඕපන් කරගත්තා. ඊට පස්සේ මෙතන කරන්න තියෙන්නේ මෙතන ලේ පැනල් එකේ තියෙන ඩබල් ක්ලික් කියන ලේ එක ඩබල් ක්ලික් කරන්න. හරි ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ your channel කියලා ටෙස්ට් ලේ එකක් තියෙනවා. එතන ඔයා T අකුර ඩබල් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ channel එකේ name එක ගන්න. හරි නම ගහගත්තට පස්සේ ඔයාලට තියෙන මේක සෙන්ටර් කරගන්න. මම මේක සෙන්ටර් කරගන්නවා. හරි මම මේක සෙන්ටර් කරගත්තා. ඔයාලට දැන් කරන්න තියෙන්නේ කීබෝඩ් එකේ control S කියන කී දෙක press කරගන්න එක. මේක press කරගත්තට මම මේක close කරගන්නවා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක add වෙලා තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක export කරගන්න එක. හරි ඉතින් අතර වීඩියෝ ඉවරයි. තාත් මේ වගේ වීඩියෝ වලින් අපි subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.